සුබ දවසක් යාළුවෝ හැමදෙනාටම සාදරයෙන් අපේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අදත් මම ඔයගොල්ලන්ට විශේෂ දෙයක් ගෙනල්ලා තියෙනවා. අයිබෝවන් සුබ දවසක් යාළුවනේ. ඔයාලට අවශ්‍ය යම්කිසි භාණ්ඩයක් වාහන අමතර කොටසක් වෙනත් ඕනම දෙයක් තියෙනවා නම් අපේ laabay.com YouTube channel එකෙන් ලාබිට හොයාගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට අවශ්‍ය දෙයක් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. මොකද අපි ඔයා ඉල්ලපු නොඉල්ලපු හැම දෙයක් ගැනම අපේ laabay.com YouTube channel එකේ දානවා. ඒ භාණ්ඩ වලට අදාළ වෙනම contact numbers තියෙන නිසා ඔය අනිවාර්යෙන් අපේ laabay.com YouTube channel එක subscribe කරලා bell icon එක all දාගන්න. එතකොට අපි ඔයාලට අවශ්‍ය දේවල් දාපු ගමන්ම ඔයාලට notification එකක් එනවා. ඉන්නේ ගොඩාක් කට්ටිය ඉල්ලලා මේ තියෙන දෙයක්. මොකද මේක හොයාගන්න ගොඩක් අඩුයි. තව ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ යාළුවන්ට. මේ ගොඩක් කට්ටිය කම්ප්ලේන් මේ කරලා තිබුණා. ඒගොල්ලෝ මේ කමෙන්ට්ස් දාලා බඩු ඉල්ලලා තියෙන ඒවා වෙන කට්ටියට දීලා තියෙනවා කියලා. මේකයි මම ඔයගොල්ලෝ හැමෝටම කියන්නේ කමෙන්ට්ස් දැම්මට විතරක් මදි. ඔයගොල්ලෝ අනිවාර්යෙන් අපේ channel එක subscribe කරලා bell icon එක all දාලා තියන්න. එතකොට මේ අපි ඔයගොල්ලෝ ඉල්ලන ඒවා ගෙනල්ලා වීඩියෝ එක දානවනේ මේ අපේ channel එකට. එතකොට සමහර විට කමෙන්ට් එක දැම්මට subscribe කරලා නැති වෙන්න පුළුවන් ඕගොල්ලෝ. එතකොට subscribe කරලා තියෙන bell එක all දාලා තියෙන එක්කෙනා ටග් ගාලා දැකලා එයාලට අවශ්‍ය වුණාම ඒක ටග් ගාලා ගෙන්න ගන්නවා. එතකොට ඔයගොල්ලන්ට මිස් වෙනවා. ඒකින්ද ආයෙ මිස් නොවෙන්න ඔයගොල්ලෝ මතක් කරලා අනිවාර්යෙන් subscribe button එක press කරලා bell එක all දාලා තියන්න. හරි. එහෙනම් බලමු අද ඔයගොල්ලන්ට මොනවද ගෙනල්ලා තියෙන්නේ කියලා. ඔයගොල්ලෝ දන්නවා මේ වෙද්දී ගොඩක් ඔය Axio වාහනේ Axio 141 එක තියෙන්නේ. ඒගොල්ලොන්ට තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි වාහනේ කොච්චර කන්ඩිෂන් එකකට තිබ්බත් ඒකේ අර ගොඩක් කට්ටිය කියන්නේ නිකල් බීඩින් කියලා. බීඩින් කියලා. ඒක හරිනම වෙදර් ස්ට්‍රිප් එක. මේක සවුත් වෙලා කෑලි කැඩි කැඩි ගිහිල්ලා තියෙනවා. එතකොට දොර අස්සෙන් වතුර බහැලා මේ ඇතුළටත් වතුර ගිහිල්ලා සවුත් වෙනවා. වාහනේ දිරන්න පටන් ගන්නවා. ඉතින් මේ වෙදර් ස්ට්‍රිප් හොයාගන්න නැහැ. මොකද දොරවල් වලින් කවුරුත් වෙදර් ස්ට්‍රිප් එක ගවලා වෙනම දෙන්නේ නැහැ. මේ ඉතින් මේක ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙනවා කට්ටියටම. මොකද දොර පිටින් ගන්න කියලා කියන්නේ ඒක සාධාරණ. මොකද දොරෙන් ගලවලා දුන්නට පස්සේ දොර විකුණ ගන්න බෑනේ. ස්පෙයා පාර්ට්ස් විකුණන කට්ටියට. ඉතින් දැන් දොරත් ඔය වෙදර් ස්ට්‍රිප් එකක් වෙනුවෙන් දොරක් ගන්නත් බෑ. ඒක ලොකු මුදලක් යනවා. ඉතින් මේ ප්‍රශ්نين හෙම්බත් වෙලා ඉන්න යාළුවන්ට ඔන්න මම අද ගෙනල්ලා තිනවා බලන්න. මේ ඔන්න මේවා ඔයගොල්ලෝ දැකලා පුරුදුද දන්නේ. මේ තියෙන්නේ ඔක්කොම ඔයගොල්ලන්ට ඔයගොල්ලෝ වෙනුවෙන්මයි ගෙනාවේ. මේ තියෙන්නේ weather strip Axio 141 එකේ මේ brand new මේ recondition ඒවා මේ පේනවද කොහොමද condition එක කියලා. ගොඩක් වෙලාවට මෙන්න මේ කෑල්ල පුපුරලා ගැලවිලා වෙන් වෙලා යනවා. මොකද මේ තියෙන අවුව දේශගුණෙත් එක්ක. ඉතින් කර වෙලා යනවා. මේකේ නිකල් එන හේකුත් තියෙනවා, නිකල් එන්නේ නැති හේකුත් තියෙනවා. ඉතින් මේ ගොඩක් කට්ටිය ආසයි නිකල් එකට. මේ ඔක්කොම නිකල් මේ වැඩි හරියක් තියෙන්නේ. මේ කියන්නේ ඔක්කොම වගේ නිකල් වගේ තියෙන්නේ. ඉතින් කියන්නේ ඔයාගෙත් වාහනේ සවුත් වෙලා තියෙනවනම් සමහර සෙට් එක පිටින්ම ඉල්ලන කට්ටියත් හිටියා. සෙට් එක කියන්නේ දොරවල් හතරෙම මාරු කරන්න. හතරෙම මාරු කරන්න ඕන කට්ටියට සමහරවිට එකක් දෙකක් සවුත් වෙලා තියෙනවා නම් ඒගොල්ලන්ට මේ මගෙන් මේ වෙදර් ස්ට්‍රිප් ඕනනම් ගන්න මේ ගෙන්න ගන්න පුළුවන්. බය වෙන්න එපා. ඔයගොල්ලෝ මේ වීඩියෝ එක කවද දැක්කත් ඔයගොල්ලන්ට හිතුණු මේවා කියන්නේ ඉක්මන් වෙන කට්ටියට කොහොමද ඉක්මනටම මේ ටික ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි මේ වීඩියෝ එක ඔයගොල්ලෝ කවද දැක්කත් මේ බඩු ඉවරලා ඇති කියලා හිතුණත් එහෙම හිතන්න එපා. ඔයගොල්ලන්ට ආයෙ ඕන නම් මට කමෙන්ට් එකක් දාලා තියන්න අනිවාර්යෙන්. මම ඔයගොල්ලෝ වෙනුවෙන් ගෙනල්ලා දෙනවා කොහොම හරි කරලා. ඉතින් බලන්න මම මේ කියන්නේ ලේසි නෑ. මේ ඔයගොල්ලන්ගේ වාහනේ කන්ඩිෂන් එක මේ ඉස්සරහා දොරවල් කියන්නේ ඉස්සරහා දොරවල් උයි පිටිපස්සේ දොරවල් ඔක්කොගෙම තියෙනවා. ඔයගොල්ලන්ට එකක් හරි හතරක් හරි කැමති විදියකට මේවා කරගන්න පුළුවන්. අවශ්‍ය යාළුවෝ ඉන්නවනම් ඒ වගේම මේ වීඩියෝ එක ෂෙයා කරන්න. සමහර විට තව මේ ප්‍රශ්نين මේ පෙළෙන කට්ටිය ඇති මේ විසඳුමක් හොය
ඉතින් ඒගොල්ලන්ටත් දැනගන්න මේක වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් සමහර විට මේ ඔයගොල්ලෝ මොනවා හරි දන්න දේවල් තියෙනවා නම් හරි මේ දන්න අපිටත් දැනගන්න පුළුවන් දේවල් තියෙනවා නම් කමෙන්ට් වලින් දාන්න මටත් ඉගෙන ගන්න. තව Axio එකේම වෙන්න ඕනේ නැහැ ඔයගොල්ලන්ට තව වාහනවල එක්ක Axio එකේම තව වෙන මොනවා හරි ස්පෙයා පාර්ට්ස් හරි මොනවා හරි ඔයගොල්ලන්ට අවශ්‍ය ඕනම දෙයක් මේ කමෙන්ට් කරලා ඉල්ලන්න අනිවාර්යෙන් ඔයගොල්ලෝ වෙනින් හොයලා දෙනවා. එහෙනම් ඔයගොල්ලෝ පුළුවන් තරම් ඉක්මනට මේ මෙතන නම් ගොඩාක් තියෙනවා මේ ඔයගොල්ලෝ මේ ටික ඉවර වෙන්න කලින් ඉතින් සමහර කට්ටිය නම් සවුත් වෙලා නැහැ සවුත් වෙයි කියලාත් හිතලා අරගෙන තියාගන්නත් කට්ටිය කතා කරලා කිව්වා සවුත් වෙන්න කලින් දා ගන්නවා කියලා. ඉතින් මේ එහෙනම් යාළුවනේ ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අනිවාර්යෙන් අපේ channel එක subscribe කරලා bell icon එක ඕල් දාලා අපිත් එක්ක හැමදාම එකතු වෙලා ඉන්න. ඔයාලට සුබ දවසක්.